අද අපේ බලාපොරොත්තුව මූලික ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න එක. am is are. ඉංග්‍රීසි භාෂාවේ තියෙන මූලිකම ඒ වගේම ප්‍රධාන ක්‍රියාපද තුනක්. හැබැයි මේවා සරල වුණාට අපේ එදිනදා කතා බහේදී බොහොම නිරන්තරයෙන් භාවිතා වෙන ක්‍රියාපද තුනක්. අපි මුලින්ම මේ ක්‍රියාපද තුන සම්බන්ධයෙන් අපිට ඉගෙන ගන්න තියෙන මූලික නීති රීති ටික. එහෙමත් නැත්නම් patterns රටා ටික ඉගෙන ගමු. මේ am කියන පදය ක්‍රියාපදය හැම වෙලේම භාවිතා වෙන්නේ I සමග. ඔයගලන් දන්නවා I කියන්නේ උත්තම පුරුෂ ඒක වචන pronoun එකක්. පොදුවේ භාවිතා කරන නාමපද සර්වනාම හැමෝටම පොදුවේ. එතකොට I සමග හැම වෙලේම යෙදෙන්නේ am. he she it සර්වනාම මේවා සමග භාවිතා වෙන්නේ is. I am, he is, she is, it is. ඒ වගේමයි ඕනම ඒක වචන නාමපදයක්. දැන් කමල් කියන්නේ ඔබ දන්නවා proper noun එකක්. සුවිශේෂී නාමපදයක්. පුද්ගලයෙකුට පමණක් භාවිතා වෙන. කමල් සමගත් is. කමල්. The table is. ඕනම ඒක වචන නාමපදයක් සමග අපි භාවිතා කරන්නේ is. We, you, they. මේ තුන සමග අපි භාවිතා කරන්නේ are. මොකද we කියන එකෙන් අපි අදහස් කරන්නේ බහුවචනාර්ථයක්. අපි හැමෝම we are, you are. මේ you කියන එක විශේෂයි. මේ you කියන පදය ඒක වචන බහුවචන දෙකටම අපි you භාවිතා කරනවා. ඒ කියන්නේ මං ඉස්සරහා ඉන්නේ එක්කෙනෙකුට මම කතා කරනවා you. ඒ වගේම මං ඉස්සරහා කීප දෙනෙක් ඉන්නවා නම් එයාලටත් මම කතා කරන්නේ you කියලා. එහෙනම් ඒක වචන බහුවචන ස්වරූප දෙකටම අපි භාවිතා කරන්නේ are. ඊළඟට they are. ඔව්හු they are. ඊළඟට children ඕනෑම බහුවචන නාමපදයක්. ළමයි ඒ සමගත් අපි භාවිතා කරන්නේ are. ඒ අනුව අපිට පුළුවන් මේක බෙදා දක්වන්න singular ඒක වචන. ඒක වචන කොටසෙට එතකොට අයිති වෙනවා මේ am is දෙකම ක්‍රියාපද දෙකම. ඊළඟට බහුවචන කොටස තමයි මේ පල්ලෙහායින් දක්වලා තියෙන්නේ. plural බහුවචන කොටස. බහුවචන කොටසේ ඔබ දකිනවා we, you, they වගේ pronouns උත් තියෙනවා ඕනෑම බහුවචන නාමපදයකුත් තියෙනවා. හරි. ඊළඟට අපි බලමු අපි වාක්‍යයකට ගොඩනගා ගන්න බලමු මේ am is are අපි භාවිතය සම්බන්ධයෙන් ඉගෙනගත්ත නීති රීතිත් හරියට භාවිතා කරමින්. I am happy. මම ඉන්නේ සතුටින්. He is happy. She is happy. It is happy. සතෙක් ගැන කතා කරනවා. cat. පූසා. ඌ ඉන්නේ සතුටින්. We are happy. අපි ඉන්නේ සතුටින්. You are happy. They are happy. බලන්න වාක්‍යයේ subject එක තියෙනවා, verb එක තියෙනවා, rest of the sentence. I am happy. He is happy. She is happy. It is happy. We are happy. You are happy. They are happy. එතකොට මේ වාක්‍යවල අපි මෙන්න මේ am is are තුනෙන් එකක් තෝරාගෙන තියෙන්නේ අපේ මේ subject එක දිහා බලලා. මේක ඒක වචනද බහු වචනද කියන දෙහා බලලා තමයි අපි ක්‍රියාපදේ තෝරාගන්නේ. අපි ඊළඟට බලමු ක්‍රියාපදය උක්ත පදයට සමග එකට එකතු වෙලා contractions එහෙමත් නැත්නම් කෙටි කිරීමක් භාවිතා වෙනවා. ඒක පොඩ්ඩක් අපි බලමු. I am කියන එක අපි විශේෂයෙන් කතා බහේදී I'm කියලා කියනවා. ඒ අයින් කරලා apostrophe උඩු කොමාව දාලා. I am, I'm. He is, his. She is, she's. It is, it's. We are, we are. You are, you are. They are, they are. ඔන්න ඔය විදිහට කෙටියෙමුත් භාවිතා කරනවා. හැබැයි formal writing වලදී අපි සාමාන්‍යයෙන් මෙන්න මේ contractions, short forms භාවිතා කරන්නේ නැහැ. අපි දැන් බලමු මොන වගේ වෙලාවලද අපි මේ am is භාවිතා කරන්න කියලා. සරලවම කිව්වොත් present time එකේදී වර්තමාන කාලයේදී tense එකක් වශයෙන් කිව්වොත් present tense එකේදී වර්තමාන කාලයේදී තමයි අපි භාවිතා කරන්නේ මේ am is are. එතකොට වර්තමාන කාලයේ අපි පිළිබඳ තොරතුරු වර්තමානයේ මගේ තත්ත්වය ගැන කතා කරද්දී මගේ වර්තමාන සිටුේෂන් එක වාතාවරණය ගැන කතා කරද්දී මා පිළිබඳ සනාතන සත්‍යයන් ගැන කතා කරද්දී අපි මේ am is are භාවිතා කරනවා. මා පිළිබඳ වෙන්න පුළුවන්, ඔබ පිළිබඳ වෙන්න පුළුවන්, යම් අයෙක් පිළිබඳව වෙන්න පුළුවන්. අපි බලමු සිටුේෂන් එකක් යම් කිසි අවස්ථාවක අපි කතා බහේදී මේක භාවිතා කරන එක උදාහරණ වශයෙන්. I am Neela. මම නීලා. I am a girl. මම ගැහැණු ළමයෙක්. You are Anil. ඔබ ගැන කතා කරනවා. ඔබ පිරිමි ළමයෙක්. You are a boy. This is John. ඔන්න මගේ වම් පැත්තෙන් ඉන්නවා John. මම එයාව පෙන්නලා ඔයාලට හඳුන්වා දෙනවා. This කියන්නේ
අපේ ළඟ ඉන්න හෝ ළඟ තියෙන එක දෙයක් ගැන එහෙමත් නැත්නම් එක කෙනෙක් ගැන කතා කරන්න භාවිතා කරන වචනයක්. This is John. මේ ඉන්නේ John. He is from New York. එයා New York වල කෙනෙක්. This is Rani. මගේ මේ දකුණු පැත්තේ ඉන්න Rani. She is a doctor. මම එයාගේ වෘත්තිය ගැන කතා කරනවා. She is a doctor. ඇය වෛද්‍යවරියක්. හරි. බලන්න අපි මේ ටික මම බලාපොරොත්තු වෙනවා ඔබ මගෙත් එක්ක කියවයි කියලා. I am Neela. I am a girl. You are Anil. You are a boy. This is John. He is from New York. This is Rani. She is a doctor. අපි බලමු තව උදාහරණ ටිකක්. ඔන්න අපි දැන් it කියන පදේ භාවිතා කරන්නේ සත්වයෝ එමත් නැත්නම් දේවල් ගැන කතා කරද්දී. අපි බලමු my pet මගේ සුරතලා. මගේ ගාව දැන් මෙතන මගේ cat ඉන්නවා. This is my pet. මේ මගේ සුරතලා. It is a cat. ඌ පූසෙක්. That is a table. මට ටිකක් දුරින් යමක් තියෙනවා. එක දෙයක්. එතකොට මම කියන්නේ that කියලා. That is a table. අර තියෙන්නේ මේසයක්. It is big. එය විශාලයි. දැන් බලන්න මෙවැනි යුක්ත පද සමගත් අපි භාවිතා කරන්නේ කොහොමද? ඒක වචන නිසා අපි is භාවිතා කරනවා. අපි තවත් අවස්ථාවක් බලමු. I am Dilhara. This is Rani. මේ ඉන්නේ Rani. She is kind and helpful. And we are friends. අපි හොඳ යාළුවෝ. We are friends. අපි යහළුවෝ. දැන් මම මුලින්ම මං ගැන කතා කරද්දී I am Dilhara. am පාවිච්චි කරා. Rani ගැන කතා කරද්දී this is Rani. is පාවිච්චි කරා. ඇය කියන පදයටත් අපි ඒ වගේම is පාවිච්චි කරා. She is kind and helpful. ඊළඟට මම අපි දෙන්නම ගැන කතා කරනවා. මොකක්ද එන වචනේ? We. ඒකට ගැලපෙන්න අපි ආ දැම්මා. We are good friends. අපි හොඳ යාළුවෝ. මගෙත් එක්ක අනිල් ඉන්නවා. This is Anil. Anil is a banker. මෙන්න බලන්න කෙනෙක්ගේ නමක් මුලට ආව අවස්ථාවක්. මම පාවිච්චි කරේ is. එක්කෙනෙක් ගැන අපි කතා කරන්නේ. This is Anil. Anil is a banker. That is John. That is John. He is a doctor. And how about them? මොකද අපි යාලා ගැන කියන්නේ දෙන්න ගැන. They අපි කියනවා they. දැන් බහු වචනයි. එක්කෙනෙකුට වඩා වැඩි ප්‍රමාණයක්. They are good friends. ඔව්හු හොඳ යාළුවෝ. දැන් මා ඉදිරියේ ඉන්නවා අනිලුයි ජෝනුයි දෙන්න. මම එයාලට අමතනවා. You are a banker. You are a doctor. You are professionals. මොකක්ද ඒ කියන්නේ? අනිල්ට මම වෙනමම අමතද්දී මම ඒත් කියන්නේ you. මං එතෙන්දී අර්ථය ඒක වචනයි. ඔබව මම තනියෙන් අමතන්නේ. You are a banker. ඔබ බැංක කෙනෙක්. ඊළඟට මම ජෝන්ට අමතනවා. තනියම. John, you are a doctor. ඔබ ડોක්ටර් කෙනෙක්. ඊළඟට මම දෙන්නටම පොදුවේ අමතනවා. Then it is plural අර්ථයෙන්. You are professionals. ඔයාලා වෘත්තීයවේදී. You are professionals. එතකොට බලන්න එකම වචනේ පාවිච්චි කරේ ඒ වගේමයි එකම ක්‍රියාපදය පාවිච්චි වන්නේ. මේ ඔක්කොම ෆෝම් එකෙන් ස්ට්‍රක්චර් එකෙන් අපි ප්ලූරල් ස්ට්‍රක්චර් එකක තමයි දකින්නේ. මේක විශේෂත්වයක්. හරි. එහෙනම් අපි අද ඉගෙන ගත්තා බොහොම සරලව ඈ මේසා භාවිතා කරන හැටි.